Oxford College of Business. All we do, all we are, is business education. පොත්තලම නාත්තන්දිය ප්‍රදේශයට පැවති වර්ෂාව අතරතුර අද පෙරවරු 7ට පමණ තද සුළඟක් හමා ගිය බවයි වාර්තා වන්නේ. එම සුළං තත්ත්වය විනාඩි 2කට අඩු කාලයක් පැවති බවයි නාත්තන්දිය ප්‍රදේශවාසීන් සඳහන් කළේ. මෙම සුළඟින් ප්‍රදේශයේ නිවාස කිහිපයකට දැඩි හානි සිදු වූ අතර ඇතැම් ස්ථානවල විදුලි පහන් කණුද කඩා වැටී තිබෙනවා. මේ හේතුවෙන් මාරවිල නාත්තන්දිය මාර්ගයේ ගමනාගමන කටයුතු වලට බාධා එල්ල වී ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. කඩා වැටී ඇති විදුලි රැහෙන් පද්ධතිය යලි සැකසීමට විදුලි බල මණ්ඩලයේ සේවකයින් මේ වන විට කටයුතු කරමින් සිටින අතර සුළං තත්ත්වයේ හේතුවෙන් කඩා වැටුණු ගස් සහ අතු ඉවත් කිරීමේ කටයුතු වලට ගම්වාසීන්ද එක්ව සිටින බවයි වාර්තා වන්නේ. කෙසේ වෙතත් මින් කිසිදු ජීවිත හානියක් වාර්තා වන්නේ නැහැ.